කතා කරන්නේ හදන්න. හැමදාම මෙහෙම හිරවන්නට සිදු වෙනවාය. ඔව් පොඩි උන් තුන්නේ ඈත පාත්‍රයේ වැටෙන කඳුළු ඔබ වහිනවා මේ වැල වැල දැන් කාර් එක බහින්න බෑ මට. සෙරප්පුවෙන් එකක් මට ගේනවා. කැම්ප් එක. ඉතින් සුදු මැණික. ඉතින් සුදු මැණික ඔය බෑ නෝනා මොකද කරන්නේ? බෑ නෝනා එහෙම දැන් කියවනවා. බෑ නෝනාට ඈ ආ ආ දැන් ඉතින් මං එන්න ලං වෙනකොට ඔක්කොම දුරස් කරනවා. මං ආවට පස්සේ ආයි ගෙනත් දානවා. අනේ මං ඔය ජීවිතේ හොඳට ගත කරලා තියෙන්නේ. මං ඔය ජීවිතේ හොඳට ගත කරලා තියෙන්නේ. ඔව්. ඒ හින්දා ඔව් මේක 2 2.0. ඔය අයි ළමයි තුන් දෙනයි විතරක් ජීවත් මේක වෙලා තියෙනවා මං එනකන් 12.0 එක. ෆෝන් එක තියෙනවා. තාත්තා ගැන මාර ක්ලියර් ඈ කැමරාව. තාත්තා ආ, ගැන පියන් පියන්. ඔයාගේ අම්මා ගැන නම් මට මම කියන්න නිකන් බෑ. දෙයියෝ කතා කරේ නිකන් කතා කරේ. උදව් කරා. මම කියන්නේ රෑට. නැද්ද? මොකෝ කරන්නේ? තරහ වෙන වැඩ කරනවා. මේකේ තව තියෙනවා කියන්නේ කොහොමද? ආ එහෙම දෙයක් නයිට් මෝඩ් එක තියෙනවා. අවුලක් නෑ එහෙනම්. නයිට් මෝඩ් එක දැම්මම ඊටත් වැඩිය ක්ලියර්. ඔයා ආ කියා. මගේ එකෙක්වත් මට උදව් කළා නෑ. මට අසරණ වෙලා ඉන්නේ ඔයා විතරයි. ඒක මොකද්ද කැමරා සයිස් එක? මට අසරණ වෙලා ඉන්නේ ඔයා විතරයි. ආ වරේ වරේ ආ වරේ. මං කියන්න. චයිනා එක ඒක කොහොමද නෑ. හරි එළකිරි අවුලක් නෑ අවුලක් නෑ එළකිරි හරි ගෙවල් වලට එහෙම කතා කරන්නේ එළකිරිනේ එළකිරිනේ අවුලක් නෑ. මං තව මාස තුනෙන් එනවා. මාස තුනෙන් එනවා. ආ පරිස්සමෙන් හිටන් බොස්සත් නෑ හොඳේ. මම ඒකයි කතා කරේ මම කතා කරේ ඒකයි බොස්සත් නෑ දේවියටයි මොකද මට උඹ විතරයි ඔය එක දාලා තියෙන්නේ. ගමේ කෙනෙක් කියලා කතා කරන්නේ හොඳේ. කැමරාව දැම්මත් ඔය තියෙනවා තමයි. පෙට්ටිය. මේකේ මේ මං ඒකයි යා එන සූම් කරන්න කොහොමද? ඉස්සරහට පස්සට කරන්නේ? කතා කරන්න බැරි වුණා ඇත්තටම කතා කරන්න බැරි වුණා මට සමා වෙන්න. ආ එතකොට කොහොමද නේද නේ? කොහොමද ඒ වගේ තමයි. මේ බලන්න මේ මේ. මේ මං මෙහෙන් අහලා කෝල් එකක් දෙන්නම්. ආ, එහෙමයි. මෙහෙන් අහලා කෝල් එකක් දෙන්නම්. මට මේ ඌරු මස් ටිකක් හදලා බුලත් ටිකක් එවන්න කොච්චරයි. මේ උඹගේ Skype number එක මස් ටිකක් හදලා කැමරාවේ සයිස් එක ඔය වීඩියෝ දාලා තියෙන්නේ. ඈ ශ්‍රී සුදර්ශන අර N70 වගේ. 1 මේ ඔයා කෑ ගහන්න නැතුව ඉන්නවා. මෝඩ් වුණාට ඌරු මස් ටික හදලා මේ බෝතල් වල දාලා එවන්න. නෑ. ඔය වගේ ක්වොලිටියක් එන්නේ. මම ඒකයි චික් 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 චික්. ආ, කැමරා සයිස් එකක් මොලේ නෑ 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 ඔයගොල්ලන්ට මොලේ නෑ නේ. දැන් මේකේ 2.5 තවත් තියෙන මේකේ නෑ නෑ එපා එපා එපා. 2.0 සයිස් එක මෙගාපික්සල් එක. ඒක නිසා දැන් අර අර දැන් ඔය වීඩියෝ කැමරා මොකද්ද මගේ හිතට මගේ අත විතරයි ඒක තමයි බොග එක එහෙම ආවොත් එහෙම මං කතා කරනවා. ඒ වගේ තමයි 12.1 12.14. දැක්කේ නෑ බං ඔය එක සිරාවටම Skype එකේ. ආ හෙට වැට්ට යනවා හෙට වැට්ට යනවා අදත් වැට්ට ගිහින් ආවේ. දැන් මේ මාස තුන මං ඇද ගන්නවා අන්තිම ආ උපරිමය. ඒක තමයි. ආ ආ ආ මං බලන්නම්. ආ හරි හරි. මේ සුදු. මේ පස්සේ කෝල් එක ගත්තොත් එහෙම මං බලන්නම් ඈ. ආහා. දැන් ඉතින් මේ බත් කෑවද? සුදු මට අක්කලා දෙතුන් දෙනෙක් හම්බ වෙලා ඉන්නවා අපේ ගෙදර එක්කන් එනවා. හොඳේ. සෙට් වෙන්න එපා වියන්ද දන්නවනේ හොඳේ. හොඳේ. ඔයා කැමතිද? හරි එළගෙඩි මගේ අක්කලා අනිවාර්යෙන් ඒ දෙතුන් විදිහට දෙනෙක් හම්බ වෙලා තියෙන්න ඉන්නවා ඕනේ මං එක්කන් එනවා. අනිවාර්යෙන් හැබැයි ඉතින් මේ අනිවාර්යෙන්. දන්නවනේ නෑ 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 නැට්ටෝ බන්න ගියේ නෑ. අහිංසක ජීවිත අහිංසක කතා ජීවිත. කරන්න හොඳේ. හරි එළගෙඩි ඈ. බුස්සන්න මේ- අර අයියව මතක් කරන් ගියා ඩ්‍රයිවර් අයියව. ප්‍රියන්ත. නෑ ඒක හින්දා කමක් නෑ. මං මගේ වැරද්ද මං බාර ගන්නවා. ප්‍රියන්ත හදිස්සියක් අහිංසක වුණා කෝල් එකක් ජීවිත තියන් හොඳේ. වලට පලි ගන්න බෑ මට. මම ඉන්නවා ඈ. ඔයා ඔයිට වඩා අහිංසකයි මගේ ගාව. හොඳේ. අවුරුදු 57ක් වෙනවා. මම ඉන්න උඹ කතා කරන් හොඳේ. කියන්න මම හෙට උදේ කතා කරනවා. සමහර අඩි 6ක් විතර. බුස්සන්නයි. අනිවාර්යෙන් හරි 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 ගෙදර ගෙවල් වලට එහෙම සතුටින් කතා කරන් හොඳේ. Good night. හොඳේ. සමහරක් වෙලාවට අනිවාර්යෙන් දරුවව මේ ගිය ගියතලාව.